Hi guys, අද බලමු ද ඩිස්ප්ලේ එකක් තියෙන ඉයර්බඩ්ස් දෙකක්. What did he say? මේ තියෙන්නේ මං AliExpress එකෙන්ම ගෙන්නපු තවත් ගැජට් එකක් තමා. මේකට රුපියල් 330ක් වගේ වුණා. හැබැයි ඔයා විශ්වාස කරන්නේ නෑ කියලා නම් මං දන්නවා. ඒ වුණාට මේ ප්‍රයිස් එකට මේක හැමෝටම ගන්න නම් බෑ. මේකෙත් ඉතින් අනිත් අයිටම් වල වගේම Type C cable එකයි user manual එකයි නම් අමතක නොකර දාලා තිබ්බා. මේ තියෙන්නේ ඔයාලා හැමෝම බලන් හිටපු ඩිස්ප්ලේ එකක් තියෙන ඉයර්බඩ්ස් දෙක. දැන් ඔයාලා හිතනවා ඇති මේ AirPods දෙකකට මොකටද ඩිස්ප්ලේ එකක් තියෙන්නේ කියලා. ඊට පස්සේ බොක්ස් එකේ ඔයාට පාත චාජින් පෝට් එකක් වගේම මෙන්න මේ විදිය පවර් බටන් එකක් තිබ්බා. මේක ඔයාට ෆෝන් එක වගේම ඩිස්ප්ලේ එක පවර් ඔන් ඔෆ් කරගන්න පුළුවන්. බොක්ස් එකේ නම් තිබ්බේ මේක Redmi earbuds දෙකක් කියලා. හැබැයි ඉතින් ඕන කෙනෙක් දන්නවා මේක Redmi නම් නෙමෙයි කියලා. ඒවෙන් වැඩක් නෑ. ඇත්තටම කියන්න ඕනේ මේ earbuds දෙක යූස් කරද්දි මට හිතුනේ ඇයි earbuds වලට ඩිස්ප්ලේ එකක් නැත්තේ කියලා. ඉතින් මේකේ තියෙන යූසර් එක්ස්පීරියන්ස් එක අනිවාර්යෙන්ම ඔයත් ගන්න ඕනේ. මේක ඇත්තටම සුපිරි ගැජට් එකක්. මේක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් මං දැනටමත් අපේ YouTube channel එකේ දාලා තියෙනවා. ඉතින් ඔෆර් එක ඉවර වුණාන් පස්සේ නම් මට මැසේජ් දාන්න එපා දැන් මේක රුපියල් 300ට නෑනේ රුපියල් 2000ක් විතරනේ කියලා. ඉතින් ඒවට මට කරන්න දෙයක් නෑ. අපේ පේජ් එකේ බයෝ එකේ දාලා තියෙන ලින්ක් එකෙන් චැනල් එක සෙට් වෙලා අනිවාර්යෙන් මේ අයිටම් එකත් බයි කරන්න. බජට් එකට ගන්න මේ වගේ ඉයර්බඩ්ස් දෙකකට නොයිස් රිඩක්ෂන් වගේ මූඩ් එකක් තියෙනවා කියන්නේ ඇත්තටම ගොඩක් වටිනවා. ඉතින් අනිවාර්යෙන් ඔයාලා try කරලා බලන්න. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.